सुब दवासक वाला हेमोटम अद तादर पिलगनवा संकवित वर्ल्ड यूट्यूब चैनल अद मम कथाक बलापुर सुंदर आयरलांते वालट लबादेन वर्क पर्मिट पिलबंधव अत्र मे वर्क पर्मिट प्रोग्राम आरंभ कर दास विसी देख वर्षे नमूत मे पिलबंध गुडग्दी धनवत्तलासा मम कल्पना कर मे पिलबंध वालट वीडियो करातम अद मम्मे वीडियो कर बलापुर अत्र आयरलांत गवर्नमेंट के मे वर्क पर्मिट हंधुनलाने स्किल तीयन पुद्गले अंट तमंगे रटट अवील जब करा तम मे अवस्था लबादील तीन लोके ओण मेकन मे पी मे वर्क पर्मिट ऐम कर अवस्था तीन इधनीसा ये अवस्था वालट लबागन पुलवांग वे की हसन तम अद मम्मे वीडियो के करा बलापुर इधिंग अद मम्मे वीडियो की कथाकर बलापुर मे वर्क पर्मिट कुहमद ऐम करा मुनमगे प्रोसेस तीयनी कोच्चर मुदला के अनवाद मुनमगे वेबसाइट हराद मे पी मेकट आयुम करानेने पीलीबंदम अद मम्मे वीडियो के अलट अर थिंग वया ताम मगे चानल अलूकनी चानल दम सब्सक्राइब करना विशेषना ईट मत मगे वीडियो सौंदना यालूंट बला शेयर करानेला इलेन गम अद यम वीडियो वेड कथा नोट ඉතින් අද ඔයාලා දන්නවා මම කතා කරන්න යන මාතෘකාව මොකක්ද කියන එක සම්බන්ධයෙන් ඇත්තරම මේ අයර්ලන්තයෙන් හඳුන්වලා දෙන්න වර්ක් පර්මිට් එක 2022 වර්ෂයේ තමයි හඳුන්වලා දුන්නේ. නමුත් මේ පිළිබඳව ගොඩක් දෙනෙක් දැනුවත් නැහැ. ඉතින් ඒ නිසා තමයි අද මම මේ වගේ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වුනේ. ඉතින් ඇත්තරම මේ වර්ක් පර්මිට් එකට ඔයාලට ආයදුම් කරන්න හැකියාව ලැබුණොත් ඇත්තරම හොඳ අවස්ථාවක්. මොකද ලංකාවේ ගොඩක් දෙනෙක් ඉන්නවා मे मेन विविध रेखिया विविध स्किल कटे इन थिंग एत्र उत्साह बला पुलवांग डबोफ गिना वेड़ी आवास्तावा हम स्की तीन थिंग एनीसा तमई मे वीडियो मम आधार मुखद वालट लंका तीन तत्त गुड कटवलटे गुड दिन बलापुर थिंग एनीसा तमई मे वीडियो आरंगे थिंग ट्रई कर बला अत्र अटाक आयरला मुखद यूरोपेन इतना दीवन अटाक इधिंग यूरोपेट अवस्था लेकिन आयरला अवस्था लेकिन यूरोपेन अटवा विसी गान अवस्था हम वीसा नेता लोक अवस्था कीटा मतलब आयरलांत पहाकट पड़ा जीवत्न आट स्थिर पदे तकवा अवस्था तीन थिंग मुद अवस्था मुखद यूरोपे इतम दीवन अटाक आर्थिक मटमें इतम इहल अटाकनीसा वाट मे वगैरह अटक पूर्वज भावे गिता अवस्था इधिंग अभी बलम मे वर्क पर्मिट कथाकर खाली आयरलांत मोन वगैरह अटद वाट जीवत्न सुन कारण इधिंग आयरलांत अत्र दीवन अटकल मम खाली मेक दूपत गणनाव की दूपत कि प्रांत विशाय किन अटाक इधिंग उद अत्र मेके प्रधान नगरे विधि डब्लिन के नगरे हमलवा इट मतलब प्रधान भाषा विधि ऐरिश इंग्लिश के भाषा दिगम कथाकर ऐ थिंक एक विशेष अवस्था मुखद यूरोपे तीन गुडक वुमकर दी गुडकलावट ये रटट अदालवती भाषा तम कथाकर नमू तत्र आयरलैंड वाले मेके अवस्था मुखद इला प्रधान भाषा विधि ऐरिश वर्ल्ट अमतर इंग्लिश भाषा कथाकर ऐ थिंक एक හොඳ chance එකක් ඔයාලට work permit එකට ආයතුම් කරන්න. මොකද ගොඩක් ආයතන ඉංග්‍රීසි භාෂාවෙන් යන නිසා ඔයාට වැඩි අවස්ථාවක් තියෙනවා මේ work permit එකට ආයතුම් කරලා job offer එකක් ලබා ගන්න. ඉතින් ඒකත් විශේෂ කාරණාවක් කියන එක මතක තියාගන්න. ඊට අමතරව population එක 5.28ක් ඉන්නවා මිලියන. ඊට අමතරව currency එක විදිහට euro භාවිත කරනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් मे आगम विधियट क्रिस्तियानी आगम सीयर हेत्त पहाकुत आगमा नैतिव सीयर दहात्रा दशम पहाकुत विनत्तागम तुना दशम जीवत्न इट मतलब मेक विवृत आर्थिक अटाक थिंग एनीसा अत्र आर्थिक मट्टमकन दल देश निष्पादन अटाक इति मे मे कारनाटिक तमय मट आयरलांत पिलिबंधव की अन्य थिंग वेड दूर वाल आयरलांत पिलिबंधव धनगा वाड़पूर्व गूगल चेक बलान थिंग अभी बलम इलांगट आयरलांत मेवन विट वाल जब अदाशक्ति मे वर्क पर्मिट आयुम कर अदाशक्ति मेवन विट आयरला स्किल शॉर्टेज जॉब मनोवादी संबंध इधन दिन मुखद
අයර්ලන්තයට ආයදුම් කරනකොට තමන්ගේ තමන් දැනට ලංකාවේ කරන ජොබ් එකට මේක ගැලපෙනවද? එතකොට මේක ආයදුම් කරලා ඔයාලට වීසා ගන්න ලොකු අවස්ථාවක් තියෙනවද කියන එක ඔයා දැනගන්න ඕනේ. ඒ නිසා අපි බලමු ස්කිල් ෂෝටේජ් එකක් තියෙන්නේ මොන වගේ ජොබ්ස් වලටද කියලා. පළමුවෙන් බැලුවොත් එයා බිස්නස් ඇන්ඩ් ෆයිනෑන්ෂල් ඇකවුන්ටන්ට්ස්ලට ලොකු අවස්ථාවක් තියෙනවා අයර්ලන්තයේ වර්ක් පර්මිට් එකක් ලබා ගන්න. ඊට පස්සේ බිස්නස් ඉන්ටෙලිජන්ට් ඇනලයිසර්ස්ලට තියෙනවා වැඩි අවස්ථාවක්. ඒක ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස්ලට, ඊට පස්සේ රික්ස් ඇන්ඩ් කම්ප්ලීටඩ් ප්‍රොෆෙෂනල්ස්ලට, ඊට පස්සේ ඉන්ජිනියර්ස්ලට, ඊට පස්සේ කිමිකල් ඉන්ජිනියර්ස්ලට, ඉලෙක්ට්‍රිකල් ඉන්ජිනියර්ස්ලට, එනර්ජි ඉන්ජිනියර්ස්ලට ලොකු අවස්ථාවක් තියෙනවා. ඇත්තරම ලොකු ෂෝටේජ් එකක් තියෙනවා අයර්ලන්තය තුළ ජොබ් මාකට් එකේ. ඉතින් ඒ නිසා ඔයාලා ට්‍රයි එකක් දෙන්න, මේ වගේ ඔයාලගේ මේ හා සම්බන්ධ මොන හරි දැනුමක් තියෙනවා නම්, අධ්‍යාපනය කියන උපාධියක් තියෙනවා නම් මේවට ට්‍රයි කරන්න. මොකද ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉතා ඉක්මනින් මේ ජොබ් ඔෆර් එකක් ලබාගෙන අයර්ලන්තයට යන්න. ඉතින් අපි බලමු ඔයාලා මේ අයර්ලන්තයේ වර්ක් පර්මිට් එකට ආයදුම් කරොත් ලැබෙන වාසි මොනවද කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඇත්තම ඉතා හොඳ වර්ක් පර්මිට් එකක් මේක ආයදුම් කරද්දී ඔයාලට IELTS අවශ්‍ය නැහැ කියලා තමයි ඇත්තරම එයාලා සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ IELTS අවශ්‍ය නැහැ කියන එක සඳහන් කරලා තිබුණත් ඔයාලට භාෂාව, ඒ කියන්නේ ඔයාලා යන්නේ ඉංග්‍රීසි භාෂාව තියෙන රටකට, ඉතින් ඒ නිසා ඔයාලට අනිවාර්යෙන් ඉංග්‍රීසි භාෂාව වැදගත් වෙනවා. ඉතින් මේක ඇත්තරම ඉමිග්‍රේෂන් එකේවත් එහෙම නැත්නම් එහා සම්බන්ධ වෙන තියෙන වෙබ් අඩවිවලවත් සඳහනක් නැහැ භාෂා කුසලතාවයේ පිළිබඳව. නමුත් ඔයාලා ඉන්ටර්විව් එකකට ෆේස් කරනකොට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාව අවශ්‍ය වෙනවා. ඉතින් ඒ නිසා මේ පිළිබඳව පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මොකද ඉංග්‍රීසි භාෂාව අනිවාර්යෙන් එයාලා ඉල්ලලා නැති වුණත් ඔයාට ඉගෙනගෙන තියෙන්න ඕනේ. මොකද නැත්තම් ඔයාට ඇත්තම රැකියාව කරගන්න අපහසු තත්ත්වයක් තියෙන නිසා. ඉතින් ඊට අමතරව ඔයාට මේකේ වයස සීමාවක් නැතුව වාඩ ආයුධම් කිරීමේ හැකියාව තියෙන විවිධ වයස් කාණ්ඩවල ඉන්න ඕනම කෙනෙකුට මේකේ අවස්ථාවක් තියෙනවා ආයුධම් කරන්න. ඊට අමතරව මේක ඇත්තටම ඉක්මන් වීසා ලැබීමේ ප්‍රවණතාවයක් ගොඩක් තියෙනවා. වෙබ්සයිට් එකේ සඳහන් කරන ආකාරයට 70%කට වඩා වැඩි ප්‍රතිශතයක් තියෙනවා වීසා ලබා ගැනීමේ හැකියාව. ඊට අමතරව මේක අවුරුදු 5කින් පස්සේ ඔයාට ස්ථීර පදිංචිය දක්වා යන්න අවස්ථාවක් තියෙනවා. මොකද ඔයා එකම තැනක රැකියාව කරොත්, එකම ආයතනයක රැකියාව කරොත් ඔයාට පුළුවන් අයර්ලන්තයේ ස්ථීර පදිංචිය ලබා ගන්න. ඉතින් ඒකත් මේකත් ඇත්තම හොඳ අවස්ථාවක්. මොකද ඔයාලට ලොකු අවස්ථාවක් මේ යුරෝපයේ රටක අවුරුදු 5කින් පස්සේ ස්ථීර පදිංචිය ලබා ගන්නවා කියන්නේ ඉතාම හොඳ අවස්ථාවක්. ඊට අමතරව ඉතාම හොඳ සැලරි එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා අයර්ලන්තයේ මේ වර්ක් පර්මිට් එකට ගියොත් එහෙම. විශේෂම කාරණා වෙන්නේ ඔයාලා ආයදුම් පතක් ඉදිරිපත් කරොත් එහෙම, එතකොට ඒ ආයදුම් පත් ගාස්තුවක් එයාලා අය කරනවා. ඉතින් ඒ ආයදුම් පත් ගාස්තුව සාමාන්‍ය යුරෝ 1000ක් වගේ වෙනවා. ඉතින් ඒ යුරෝ 1000 ඔයාලා වැය කරද්දී බැරි වෙලාවත් යම් හේකින් ඔයාගේ ආයදුම් පත ප්‍රතික්ෂේප වුණොත් එහෙම ඔයාට අනිවාර්යයෙන්ම ඒ ආයදුම් පතර වියදම් වුණ ගාස්තුව නැවත ආපසු ලබා දෙනවා කියන එක එයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක විශේෂ අවස්ථාවක්. මොකද ගොඩක් වෙබ්සයිට් වල එහෙම නැත්නම් ගොඩක් රටවල් වලට ආයදුම් කරද්දී ආයදුම්පත් ගාස්තුව එයාලා නැවත ලබා දීමක් කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි, ඒ නිසා ඇත්තනම් මේ වර්ක් පර්මිට් එකට ආයදුම් කරනකොට මේක විශේෂ අවස්ථාවක් කියලා කියන්න පුළුවන් ඔයාලට ලබා දීලා තියෙනවා. ඉතින් අපි බලමු ලංකාවේ ඔයාට මොන වගේ වීසා කැටගරි වලටද ආයදුම් කරන්න පුළුවන්. මොකද මේ අයර්ලන්තයේ විශාල වීසා කැටගරිස් ගොඩක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒ හැම එකටම ආයදුම් කිරීමේ හැකියාවක් නැහැ ලංකාවේ අපිට. ඉතින් ඒ නිසා අපිට ආයදුම් කරන්න පුළුවන් වීසා කැටගරිස් කීපයක් තියෙනවා. ඉතින් ඒ මොනවද කියන එක අපි ඉස්සරලාම බලමු. පළවෙනි එක බැලුවොත් එම ක්‍රිටිකල් ස්කිල් එම්ප්ලොයිමන්ට් පර්මිට් කියන වීසාකට ආයදුම් කිරීමේ හැකියාව තියෙනවා. ඒතකොට මේ වීසාකට ආයදුම් කරන්න ඔයාලට ජොබ් ඔෆර් එකක් තියෙන්න ඕන. එතකොට ජොබ් ඔෆර් එකක් ලබා ගන්න කොහොමද කියන එක සම්බන්ධයෙන් මම ඉස්සරහට කියන්නම් කොහොමද ජොබ් ඔෆර් එකක් ඔයා ගන්න කියලා. ඊට අමතරව ඔයාට මේ ජොබ් එකට ආයදුම් කරද්දී, එහෙම නැත්නම් ඔයා ජොබ් ඔෆර් එකක් ගන්නකොට මෙයාලා සඳහන් කරලා තියෙනවා ක්‍රිටිකල් ස්කිල් ඔක්කියුපේෂන් ලිස්ට් එකක් දීලා තියෙනවා. මම ඒ ලිස්ට් එක පිළිබඳව මම ඉස්සරහට අරන් එන්නම් ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා. ඉතින් ඒ ස්කිල් ඔක්කියුපේෂන් ලිස්ට් එකේ තියෙන රැකියාවකට විතරයි ඔයාලට ආයදුම් කරන්න හැකියාව තියෙන්නේ. ඒ රැකියාවකට ආයදුම් කළා තමයි ජොබ් ඔෆර් එකක් ඔයා ගන්න ඕනේ.
ඊට අමතරව ඔයාගේ වැටුඹ අවුරුද්දක වැටුම යුරෝ 3200ට වඩා වැඩි වෙන්න ඕන. ඉතින් ඒක විශේෂ කාරණාවක්. ඊට පස්සේ ඔයාට උපාධියක් හෝ ඊට ඉහළ සුදුසුකමක් තියෙන්න ඕන. මේ ක්‍රිටිකල් ස්කිල් එම්ප්ලොයිමන්ට් පර්මිට් එකට ආයදුම් කරනකොට. එතකොට ඊළඟ වර්ක් පර්මිට් එක තමයි ජෙනරල් එම්ප්ලොයිමන්ට් පර්මිට් කියන්නේ. ඒතර මේකට ඇත්තරම ඔයාට උපාධියක් හෝ එහා සුදුසුකමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට අවශ්‍ය වෙන්නේ රැකියා පළපුරුද්ද තමයි. ඒ කියන්නේ ස්කිල් එක තමයි ඔයාට අනිවාර්යෙන් අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව ඔයාට ජොබ් ඔෆර් එකක් අර කලින් එකට වගේම තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ වැටුප යුරෝ 6200ට වඩා වැඩි වෙන්න ඕන වසරක වැටුප. ඊට අමතරව ඔයාට පුළුවන් මේකෙත් අර කලින් කිව්ව වගේම ක්‍රිටිකල් ස්කිල් ඔකියුපේෂන් ලිස්ට් එකේ තියෙන රැකියාවක් වෙන්නම ඕනේ. ඉතින් ඒ රැකියාවකට විතරයි ඔයාට අයදුම් කිරීමේ හැකියාව තියෙන්නේ ඔයාලා ගත්තොත් එහෙම. ඉතින් ඊළඟට අපි බලමු මේකේ සාමාන්‍යයෙන් මොන වගේ ප්‍රොසෙස් එකක්ද තියෙන්නේ කියලා ඔයාලට මේ වීසා එක ලබා ගැනීමේදී. ඉතින් ඇත්තටම ප්‍රොසෙස් එක විදිහට ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඔයාට මුලින්ම කරන්න ඕනේ ඔයා ක්‍රිටිකල් ඔකියුපේෂන් ලිස්ට් එක චෙක් කරන්න ඕනේ. ඊට පස්සේ ක්‍රිටිකල් එම්ප්ලොයිමන්ට් ලිස්ට් එකට අදාළ ඔකියුපේෂන් ලිස්ට් එකට අදාළව තියෙන ජොබ් එකකට තියෙන කම්පැනි එකක් හොයාගෙන ඒ කම්පැනියෙන් ඔයා ජොබ් ඔෆර් එකක් ගන්නවා. එතකොට ජොබ් ඔෆර් එක ගත්තන් පස්සේ ඔයාට කම්පැනියෙන් ගොඩක් කලකට හරි ඔයාට ස්පොන්සර් කරන්න ඕනද කියන එක එහෙම. එතකොට ඔයා කියන්න මේ ඔයාට ස්පොන්සර් කෙනෙක් අවශ්‍ය නැහැ, ස්පොන්සර් කරන්න අවශ්‍ය නැහැ, ඔයාට තනියෙන් ඒ දේ කරගන්න පුළුවන් කියන එක. මොකද මේක තනියෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ජොබ් ඔෆර් එකක් ගන්න ඕනේ නැහැ කම්පැනි එක. ඒක විශේෂ දෙයක් කියලා මතක තියාගන්න. මොකද කම්පැනි එකෙන් ඔෆර් කරනවා කියන්නේ ස්පොන්සර් කරනවා කියලා කියන්නේ ගොඩක් ලාට එයාලා ඒ යන කාලේ ගොඩක් වැඩි. ඒ නිසා මේ ස්පොන්සර් එකක් නැතුව ඔයාට තනියෙන් අයදුම් කරත් ඉතා ඉක්මනින් මේකේ වීසා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අයදුම්පත් ගාස්තු විදිහට යුරෝ 1000ක් යනවා. ඉතින් මේ අයදුම්පත ඔයාලා පුරවලා සබ්මිට් කරන්න ඕනේ ඒ අදාළ වෙබ්සයිට් එක හරහා. මං ඊළඟට අරන් එන්නම් ඔයාට. මම ඉස්සෙල්ලා කිව්වා මේකේ ක්‍රිටිකල් ස්කිල් ඔකියුපේෂන් ලිස්ට් එකක් තියෙනවා. ඒ ලිස්ට් එකට අදාළව රැකියාව වලට විතරයි ඔයාට අයදුම් කිරීමේ හැකියාව තියෙන්නේ කියලා. ඉතින් මම ඊළඟට ඔයාට පෙන්නන්නම් ඒ ස්කිල් ඔකියුපේෂන් ලිස්ට් එක කියන්නේ මොකද්ද. ඊට පස්සේ ඒකට අදාළව තියෙන රැකියාව මොනවද කියන එක සම්බන්ධයෙන්. ඊට අමතරව ඔයාලා ජොබ් ඔෆර්ස් ලබා ගන්න ඉස්සල්ලාම ඔයාට හොයාගන්න ඕනේ එම්ප්ලොයි. එතකොට මේ එම්ප්ලොයිස් හොයාගන්නේ කොහොමද? එහෙම නැත්නම් ඔයා ජොබ් එකක් හොයාගන්නේ කොහොමද? මොන වගේ සයිට්ස් තියෙන්නේ කියන එක සම්බන්ධයෙන් මම ඊළඟට ඔයා ඊළඟ ස්ලයිඩ් එකේ මම අරන් එන්නම්. ඔයාට බලා ගන්න පුළුවන් මේ මෙහෙම ආවම ස්කිල් ඔකියුපේෂන් ලිස්ට් එක බලා ගන්න පුළුවන්. මේක දාලා තියෙන්නේ ඇත්තටම Department of Enterprises and Trade and Employment කියන වෙබ්සයිට් එකේ. ඉතින් ඒක මම ඒක ලින්ක් එක මම දාලා දෙන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ හැඳින්වීමක් කරලා තියෙනවා. ඉතින් ඒ හැඳින්වීම පස්සේ ඔයාලට පුළුවන් මේකේ තියෙන වෙබ් රැකියා පිළිබඳව බලා ගන්න. එතකොට මේකට තියෙන සුදුසුකම් මොනවද කියන එකත් එයාලා දාලා දෙනවා සමහර රැකියාවල. ඉතින් මේකේ විශාල රැකියා අවස්ථා ප්‍රමාණය කියන්නේ එහෙම නැත්නම් ජොබ් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේකට අදාළව තමයි ඔයා ජොබ් එකක් හොයාගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට මේ ජොබ් එකක් හොයාගන්න කොහොමද කියන එක සම්බන්ධයෙන් මම මේ වෙබ්සයිට් වලින් අරන් එන්නම්. ඒ කියන්නේ වෙබ්සයිට් කීපයක් තියෙනවා. ඒකේ මම දෙක තුනක් ඔයාලට පෙන්නන්නම් මොනවද මේ වෙබ්සයිට් කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේකේ විශාල කැටගරිස් කීපයක් තියෙනවා. ඉතින් ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් මම ඉස්සෙල්ලා පැහැදිලි කරා අපි apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවට apply කරන්න පුළුවන් critical employment visa එකටයි general employment visa එකටයි. එතකොට general employment visa එකට ගියාම ඒකෙත් මෙන්න මේ වගේම තමයි තියෙන්නේ. ඉතින් ඒකෙදි ඔයාට බලා ගන්න පුළුවන් ඒකට අදාළව තියෙන criterias මොනවාද? එතකොට ඒකේ salary එක කොහමද ඔයාට හම්බ වෙන්නේ? ඒහා සම්බන්ධ විශාල විස්තර ප්‍රමාණයක් මේකේ දාලා තියෙනවා. ඉතින් ඇතනම ඔය ඒකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම දෙයක්ම මේ වෙබ්සයිට් එකට ගියාම. ඉතින් ඔයාලට පුළුවන් ඊට අමතරව ඔයා මේකෙදි කොහොමද ජොබ් එකකට ඇප්ලයි කරන්නේ කියන එක සම්බන්ධයෙන් එයාලා ගයිඩ් බුක් එකක් දීලා තියෙනවා. ඒ බුක් එක මම ඔයාලට පෙන්නන්නම්. එතකොට මේ ගයිඩ්ලයින් හරහා තමයි ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතාලම ලේසියෙන් මේකට ආයුධම් කිරීමේ හැකියාව තියෙනවා. එයාලා එකින් එකට පැහැදිලි කරලා දීලා තියෙනවා කොහොමද යන්නේ, කොහොමද ඇප්ලයි කරන්නේ කියන එක සම්බන්ධයෙන් හැම විස්තරයක්ම මේකේ දීලා තියෙනවා. ඉතින් ඇත්තටම පහසුවෙන් මේකට ආයදුම් කිරීමේ හැකියාව තියෙනවා ඔයාලට. මොකද එකින් එකට හැම විස්තරයක්ම කරලා තියෙන නිසා ඔයාලට පුළුවන් මේකට තනිවම ආයදුම් කරන්න. ඉතින් ඒක විශේෂ අවස්ථාවක්. ඊට අමතරව මේකෙදි ඔයාලට එයාලා දීලා තියෙනවා
චෙක්ලිස්ට් එකක්. එතකොට මේ චෙක්ලිස්ට් එකත් මෙන්න මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ චෙක්ලිස්ට් එකෙත් ඔයාට මොනවද හදා ගන්න ඕන ડોකියුමන්ට්ස් මොනවද, ඔයා මොන වගේ දේවල් පුරවන්න ඕන කියන එක සම්බන්ධයෙන් හැම විස්තරයක්ම මේකේ දීලා තියෙනවා. ඊට අමතරව එයාලා කන්ටැක්ට් ඩීටේල් දීලා තියෙනවා මෙතනින්. ඔයාට පුළුවන් මේකට ඊමේල් එකක් දාලා හරි ඒ වගේ එහෙම නැත්නම් කෝල් එකක් අරන් හරි ඔයාට කතා කරන්න පුළුවන්. ඉතින් ඉතින් ඒ පිළිබඳව ඔයාලා දැනුවත් වෙන්න ඕන නිසායි මේ විදිහට මේ අරන් ගන්න. ඉතින් අපි බලමු ඊළඟට ඔයාලා මේ හැමදේම ලෑස්ති කරගත්තට පස්සේ ඔයාලට ඕන වෙනවා අනිවාර්යයෙන්ම ජොබ් එකක් හොයාගන්න. ඒතර ජොබ් එකක් හොයාගන්න මොන වගේ දේවල්ද කරන්න ඕනේ, නැත්නම් මොන වගේ සයිට් වලටද යන්න ඕන කියන එක සම්බන්ධයෙන් මම ඊළඟට අරන් එන්නම්. ඇත්තරම අයර්ලන්තය තුල ජොබ් හොයාගන්න විශාල වෙබ්සයිට් ගණනාවක් තියෙනවා. ඉතින් ඒ වෙබ්සයිට් අතරින් මම කිහිපයක් ඔයාලට කියන්නම්. ඊට පස්සේ පළවෙනියටම බැලුවොත් එම ජොබ්ස් අයර්ලන්ඩ් කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් ඉතාල ලේසියෙන් පහසුවෙන් එතමද විශ්වාසයෙන් ඔයාලට ජොබ් එකක් හොයාගන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් ජොබ්ස් IE කියන වෙබ්සයිට් එක හරහා ජොබ්ස් ඉන් ඩබ්ලින් කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් ඉතාල ලේසියෙන් ජොබ් එකක් හොයාගන්න මේ අයර්ලන්තය තුල. ඉතින් ඊට අමතරව ඔයාට මේ හැම එකක්ම බලන්න පුළුවන්, බලලා ඔයාගේ ස්කිල් එකට ගැලපෙන ජොබ් එකක් හොයාගන්න වැඩි අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේකට ට්‍රයි කරන්න, ට්‍රයි කරලා ජොබ් එකකට අයදුම් කරන්න. ඊට අමතරව තවත් වෙබ්සයිට් ගණනාවක් තියෙනවා. ඉතින් ඒ මම හැම එකක්ම මම ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඊට අමතරව විශේෂයෙන් මතක තියාගන්න ඔයාලට පුළුවන් ලින්ක්ඩින් හරහා ලේසියෙන් ජොබ් එකක් හොයාගන්න. ඉතින් ලින්ක්ඩින් account එකක් හදාගෙන ඒක හරහා ඔයාලට ජොබ් වලට පහසුවෙන් අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ලින්ක්ඩින් account එකක් හදන්න දන්නේ නැත්නම් YouTube එකේ චෙක් කරලා බලන්න ලින්ක්ඩින් account එකක් හදාගෙන කොහොමද ඔයා ජොබ් එකකට apply කරන්න කියන එක සම්බන්ධයි. ඊට අමතරව ඔයාට යුරෝපයට අයදුම් කරන්න පුළුවන් CV එකක් හදාගන්න. ඉතින් ඒ CV එක හදාගන්නදිත් YouTube එකේ විවිධ වීඩියෝ තියෙන. ඉතින් හරහත් ඔයාලට පුළුවන් හදාගන්න. ඉතින් මේ විස්තර ටික තමයි මම අද කියන්න ඕමනා කරේ. මොකද මේ 2022 වර්ෂයේ හඳුන්වලා දුන්න මේ වර්ක් පර්මිට් එක හරහා ඔයාලට අයදුම් කරන්න හැකියාව තියෙනවා දැනටත්. මොකද විශාල සංඛ්‍යාවක් දන්නේ නැහැ මේ වගේ දෙයක් තියෙනවද කියන එක සම්බන්ධයෙන්. ඒකින් ඒ නිසා අදම අයදුම් කරන්න. ඔයා මේ ස්කිල් ඔයාට මේ ස්කිල් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා ඔකියුපේෂන් ලිස්ට් එකේ තියෙන ජොබ් වලට ඔයාගේ පදෙන් කරන ජොබ් එක ගැලපෙනවා නම් ඔයාට ඉක්මනින් අයදුම් කරන්න පුළුවන්. මොකද වැඩි අවස්ථාවක් තියෙනවා මේකේ ජොබ් එකකට ජොබ් එකක් ලබා ගන්න, එහෙම නැත්නම් ජොබ් ඔෆර් එකක් ලබා ගන්න. ඉතින් අද කල්පනා කරා මම අද මේ වීඩියෝ එක අරන් ආවේ ඔයාලට ලොකු වැදගත් කමක් වෙයි කියන බලාපොරොත්තුෙන්. ඉතින් ඒකෙන් යම් දෙයක් ගත්තා නම් ඇත්තටම මට සතුටුයි. ඉතින් අද මේ වීඩියෝ එක හරහා අරන් ආපු දේ ඔයාලට ගොඩක් වැදගත් වෙන්නත් කියලා මම කල්පනා කරනවා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක දැම්ම subscribe කරන්න කියලා පිළිගන ගම bell icon එකත් click කරලා තියාගන්න. මොකද අලුත් වීඩියෝ එකක් දැම්ම ගමම ඔයාලට හම්බ වෙන නිසා. ඊට අමතරව ඔයාගේ යාළුවන්ටත් බලන්න මේක share කරන්න කියලා පිළිගන ගම. අද මේ වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.